आयुबन वाला हम दिन एक टमा अन्य हासे हुए और बोन मैं भाड़े में दिया पिका तागरण के अन्य कोरियानु भाषा के होड़िये फिलिबंद हुआ इतने कोरियानु भाषा मुले इधर इगेन करने बाला उपलब्ध ना वह आटा पुलवां मैं भाड़े में हरा कोरियानु होड़िये संपूर्ण एम इतामत होने इगेन करने डर ओनो भाषा के इगेन कर दिया पी मुलीम ए भाषा वे ओडिये इगेन करने में कराने टोना इट पास्ते समय आप इट पुलवांग ने भाषा व लिवी में सह किए भी में कराने डर होंदाई आप इ कोरियानु भाषा वे ओडिये पिलीबंद व देंगे इगेन करो कोरियानु भाषा व गेना कथा करने कोटर मैं इदास हार से हाथलस टूने दिता माई सेजों राजतुमा विसिं कोरियानु भाषा वे अक्षर निर्माणे करला थी एन्नी මේ 1943ට කලින් කොරියානුවන්ට කොරියානුවන්ගේ කතා කරන්නට කියලා භාෂාවක් තිබුණට ලිවීමේ භාෂාවක් තිබුණේ නැහැ. ඉතින් චීනයේ බලපෑම කොරියාවට ඒ කාලේ තිබුණ නිසා චීනයේ අකුරු තමයි ඒ කාලේ භාවිතා කරලා තියෙන්නේ කොරියාවේ. නමුත් මේ භාවිතා කිරීමත් කරන්න පුළුවන් උනේ කොරියාවේ ඉන්න යම්කිසි දැනුමක් තිබිච්ච පුද්ගලයන්ට විතරයි සාමාන්‍ය මිනිසුන්ට මේ භාෂාව තේරුම් ගැනීමට ලිවීමට කියවීමට හැකියාවක් තිබුණේ නැහැ. ඉතින් මේ ප්‍රශ්නට විසඳුමක් විදියට තමයි 1443 දී ක්‍රිස්තු වර්ෂ සේජොන් රජතුමා විසින් කොරියානු භාෂාව නිර්මාණය කරේ. කොරියානු හෝඩිය. ඉතින් කොරියානු හෝඩියේදී සම්පූර්ණ අකුරු 40ක් තියෙනවා. මේ අකුරු 40 ස්වර වගේම ව්‍යංජන කියලා කොටස් දෙකකට බෙදලා තියෙනවා. අපි බලමු කොහොමද මේ කොරියානු භාෂාවේ අකුරු 40 ස්වර සහ ව්‍යංජන වලට බෙදලා තියෙන්නේ කියලා. කොරියානු හොඩිය ගත්තම කොරියානු හොඩියේ ස්වර අකුරු තියෙනවා 21ක්. ඒ වගේම ව්‍යංජන අකුරු තියෙනවා 19ක්. මේ ස්වර 21 මූලික ස්වර විදිහට බෙදෙනවා. ඒ වගේම සංයුක්ත ස්වර විදිහටත් බෙදලා තියෙනවා. මූලික ස්වර 10කුත් සංයුක්ත ස්වර 11කුත් තියෙනවා. ඒ වගේම මේ ව්‍යංජන අකුරු 19 මූලික ව්‍යංජන 14කට සංයුක්ත ව්‍යංජන ලෙස අකුරු 5කටත් බෙදලා තියෙනවා. ඉතින් අපි අධ්‍යයනයේ පහසුවට අපි මුලින්ම ඉගෙන ගන්නට යන්නේ මූලික ස්වර පිළිබඳව. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද මේ මූලික ස්වර ඇති වුනේ. ඒ වගේම මූලික ස්වර ශබ්ද පිළිබඳව අපි කතා කරමු. හොඳයි. බලන්න කොරියානු භාෂාවේ තියෙන මූලික ස්වර තමයි මෙන්න මේ මම පේන්න දාලා තියෙන මෙතනදී අපි කියවලා බලමු කොහොමද මේ මූලික ස්වර අපි කියවන්නේ කියලා. ආ යා ඕ යෝ ඕ යෝ ඌ යූ අ ඊ අය කියවමු. ආ යා ඕ යෝ ओ यो उ यु अ ई आई थिंक वाडत मैं इधर मैं अक्षर टिक කියवला පාඩම් කරගන්නට පුළුවන්. ඉතින් ඔයාලා දැනගන්නට ඕන දෙයක් තමයි මේ අකුරු හැදෙන්නට කලින් කොරියානුවන් මේ අකුරු හැදුවේ ශබ්දයේ පදනම් කරගෙන. ඉතින් එයාලා ඉස්සෙල්ලම මේ ගොඩනගාගත්තේ මෙන්න මේ ශබ්ද කොටස. අපි මේකට ආ අකුර කියලා කිව්වට මේ තියන්නේ ආ ශබ්දේ විතරයි. ඉතින් මේ ආ ශබ්දයට මෙන්න මේ බිඳුව කියන කොටස නැත්තම් න් ශබ්ද කොටස එකතු වෙලා තමයි අකුරක් විදිහට මේ ආ ශබ්දය ඇති හැදෙන්නේ. නැත්නම් නිකම්ම මේ ඉරිකෑලි තිබ්බනම් මේවා මේ ශබ්ද විතරයි. ඉතින් බලන්න කොහොමද මේ ආ කියන ශබ්දය ඇති වෙලා තියෙන්නේ කියලා. අපි මුලින්ම මේ කොරියානු භාෂාවේ ස්වර අකුරු පිළිබඳව ඉගෙන ගන්නට කලින් අපි මූලිකව තියෙන ස්වර ශබ්ද පිළිබඳව ඉගෙන ගනිමු. ඉතින් බලන්න කොහොමද මේ ආ ශබ්දය ඇති වෙලා තියෙන්නේ කියලා. පහළට ඉරිකෑල්ලක් ඇවිල්ලා දකුණු පැත්තට චූටි ඉරිකෑල්ලක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේක ආ ශබ්දය කියලා හඳුන්වනවා. බලන්න කොහොමද ආ ශබ්දය හැදිලා තියෙන්නේ පහළට ඉරිකෑල්ලයි දකුණු පැත්තට චූටි ඉරිකෑල්ලයි. ඊළඟට අපිට තියෙනවා යා යා කියන ශබ්දය. කොහොමද මේ යා ශබ්දය ඇති වුනේ? ආ කියන එකට තව ඉරිකෑල්ලක් ඇති වෙලා තියෙනවා පේනව නේද? මේ ආ කියන එකටම තව ඉරිකෑල්ලක් ඇවිල්ලා තියෙනවා. එතකොට හැදිලා තියෙනවා යා. ඊළඟට බලන්න ඕ ශබ්දය. ඕ ශබ්දය ඇති වෙලා තියෙන්නේ ආ වගේම තමයි ඒ ඉරිකෑල්ල තියෙන්නේ වම් පැත්තට. පහළට ඉරිකෑල්ලයි වම් පැත්තට චූටි ඉරිකෑල්ලයි මෙන්න ඕ ශබ්දය ඇති වුණා.
එතකොට බලන්න යෝ ශබ්දය ඇති වෙලා තිනවා පහළට ඉරි කෑල්ලයි වම් පැත්තේ ඉරි කෑලි දෙකයි මෙන්න යෝ ශබ්දය ඊළඟට අපි බලමු ඕ ශබ්දය අපි කලින් මෙතනදී ඕ කතා කරා ඒ හඬ අඩු ඕ ශබ්දය නමුත් මෙතනදී අපි කතා කරන්නේ හඬ වැඩි ඕ ශබ්දය පිළිබඳව එතකොට මේ ඕ ඕ කියලා තමයි කියවන්නේ එතකොට මේ ඕ ශබ්දය හැදුනේ කොහමද පහළට ඉරි කෑල්ලයි උඩට ඉරි කෑල්ලයි හරහට ඉරි කෑල්ලයි උඩට ඉරි කෑල්ලු ගිහලා තමයි මේ ඕ ශබ්දය හදාගෙන තියෙන්නේ එතකොට මේ ඕ ශබ්දය යෝ ශබ්දය බවට පත් වෙනකොට තව ඉරි කෑල්ලක් මෙතෙන්ට එකතු වෙලා තියෙනවා ඊට පස්සේ තමයි යෝ කියන ශබ්දය ඇති වෙලා තියෙන්නේ මේ යෝ ශබ්දය මේ යෝ ශබ්දයෙන් වෙනස් වෙන්නේ මේ යෝ ශබ්දයේ ශබ්දේ වැඩි මේ හඬ අඩු ඕ යෝ ශබ්දේ ඊළඟට අපිට තියෙනවා ඌ කියන ශබ්ද කොටස හරහට ඉරි කෑල්ලක් ඇඳලා පහළට ඉරි කෑල්ලක් ඇඳ මෙන්න ඌ ශබ්දය හැදිලා තියෙනවා මේ ඌ ශබ්දයට තව ඉරි කෑල්ලක් යටට එකතු වෙලා යූ ශබ්දය හැදිලා තියෙනවා ඒ වගේම අපිට තියෙනවා අ සහ ඊ කියන ශබ්ද මේක මතක තියාගන්න මම ලේසි විදියක් දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයා මුලින්ම මතක තියාගන්න ඕන කොහොමද ආ ශබ්දය ඇති වුනේ කියලා. බලන්න පහළට මෙහෙම ඉරි කෑල්ලක් ඇවිල්ලා දකුණු පැත්තට එක ඉරි කෑල්ලක් ගියා. මෙන්න ආ ශබ්දය හැදුණා. බලන්න ඊළඟට යා ශබ්දය හැදිලා තියෙනවා. මෙතෙන්ට ඉරි කෑලි දෙකක් එකතු වෙලා මේ තියෙන ඉරි කෑල්ලට තව ඉරි කෑල්ලක් මෙතනින් ඇවිල්ලා. එතකොට තමයි අපි යා ශබ්දය කියලා කියන්නේ. බලන්න අපි හිතමු මෙන්න මේ අලුතෙන් එකතුණු ඉරි කෑල්ල මේ වයි අකුර කියලා. මේ වයි අකුර අයින් කරොත් මෙන්න මේ ඉරි කෑල්ලත් අයින් වෙනවා. එතකොට ඉතුරු වෙන්නේ ඒ දෙක විතරයි. එතකොට අපි මේක ගන්නේ ආ ශබ්දය කියලා. ඉතින් යා ශබ්දය හදාගන්න එතකොට මෙතන මොකක්ද වෙලා තියෙන්නේ? තව ඉරි කෑල්ලක් එකතු වෙනවා. එතකොට වයි අකුරත් මේ ඒ දෙක ඉස්සරහට එකතු වෙනවා. එතකොට අපි මේ යා කියලා හදා ගන්නවා. ඉතින් ඔයා ආ කොහොමද හැදෙන්නේ? ආ ශබ්දය හැදෙන විදිහ මතක තියාගත්තා නම් යා ශබ්දය වට හදාගන්න මේ ඉරි කෑල්ල තියෙන පැත්තටම තව ඉරි කෑල්ලක් දාලා වයි අකුරක් එකතු කරන්න තියෙන ඉස්සරහට. එතකොට ඔන්න යා. යා ශබ්දය. ඊළඟට බලන්න ඕ ශබ්දය කොහොමද හැදිලා තියෙන්නේ? ආ ශබ්දයේම අනිත් පැත්ත. අපි ආයක මතක තියාගත්තා නම් ආවල අනිත් පැත්ත තමයි හඬ අඩු ඕ එක. මෙන්න තියෙන ඕ ශබ්දය. මේ ඕ ශබ්දය අපි යෝ කරන්නේ කොහොමද? අපිට තව ඉරි කෑල්ලක් මේ පැත්තට එකතු කරන්නට ඕන. මෙන්න තියෙනවා. මේ තියෙන ඉරි කෑල්ලට තව ඉරි කෑල්ලක් එකතු කරා. මේ ඉරි කෑල්ල මංකව සමානයි මේ වයි අකුරකට. අලුතෙන් එකතු වෙන ඉරි කෑල්ල වයි අකුරකට සමානයි. ඉතින් එතකොට ඔන්න මේ ඕ එක ඉස්සරහට වයි අකුරක් එකතු වෙලා මෙතෙන්ට ඇවිල්ලා මෙන්න යෝ හැදිලා. එතකොට මේ යෝ ශබ්දය. ඊළඟට තියෙනවා හඬ වැඩි ඕ ශබ්දය. මෙන්න බලන්න හරහට ඉරි කෑල්ලක් ඇවිල්ලා උඩට ඉරි කෑල්ලක් තියෙනවා. මේ ආයකම හඬ වැඩි වෙන ඕ එකට උඩ අතට හැරිලා නැත්නම් අපි මේ ඕ ශබ්දයත් මතක තියාගමු කොහොමද මේක හැදෙන්නේ කියලා ඕ එතකොට මේ ඕ එක යෝ උනේ කොහොමද වයි අකුරක් එකතු වෙලා ඒ වයි අකුරට මෙන්න ඉරි කෑල්ල මේ තියෙන්නේ මේ ඉරි කෑල්ල තමයි මේ වයි අකුර බලන්න ඕ එක යෝ උනා ඊළඟට අපිට තියෙනවා ඌ ඌ අකුර ඌ ශබ්දය මෙන්න ඌ ශබ්දය හැදිලා තින්නේ හරහට ඉරි කෑල්ලයි යටට ඉරි කෑල්ලයි මෙන්න ඌ ශබ්දය එතකොට මේ ඌ ශබ්දය යූ ශබ්දේ බවට හැදෙද්දි මෙන්න ඉරි කෑල්ලක් ඇවිල්ලා තියෙනවා මේ ඉරි කෑල්ල තමයි වයි අකුර එතකොට මේ වයි අකුර යූ එකට ඉස්සරහින් යොදුනහම යූ එතකොට යූ ශබ්දය ගොඩ නැගිලා තියෙන්නේ ඌ ශබ්දේ යට ඉරට තව ඉරි කෑල්ලක් එකතු වෙලා ඔන්න යූ ශබ්දය ඊළඟට තියෙනවා අ සහ ඊ කියන ශබ්දයන් අ එකේදී හරහට ඉරි කෑල්ල ඊ වලදී පහළට කෙලින් ඉරි කෑල්ලක් තියෙනවා ඉතින් ඔයා මතක තියාගන්න මේ ආ හැදෙන්නේ කොහොමද කියලා ඔයාට ආ හැදෙන විදිය මතක තියාගත්තම යා හදාගන්නත් පුළුවන් ඊළඟට ඕ හැදෙන්නේ කොහොමද මේ ආ එකේම අනිත් පැත්ත දකුණු පැත්තේ ඉරි කෑල්ලක් ගහනවා මෙන්න ආ ශබ්දය ආ ශබ්දයට අපි වයි අකුරක් එකතු කරලා යා හදාගන්නකොට මෙන්න තව ඉරි කෑල්ලක් මෙතෙන්ට දානවා ඔන්න යා ශබ්දය ඊළඟට අපි මතක තියාගන්න ඕ හැදෙන හැටි මෙන්න ඕ හැදෙන්නේ මෙහෙම ඉරි කෑල්ලක් වම් පැත්තේ චූටි ඉරි කෑල්ලක් ඊට පස්සේ මේක යෝ කරගන්න ඕන හින්දා ඔන්න තව වයි අකුරක් එකතු වෙනවා මෙතෙන්ට ඒකට පොඩි ඉරි කෑල්ලක් දානවා ওই විදිහට අපි ඕ වලත් මතක තියාගත්තම අපිට යෝ හදා ගන්න පුළුවන් ඌ වල මතක තියාගත්තම ඌ වල හැඩේ මතක තියාගත්තම යූ හදා ගන්න පුළුවන් අයි මතක තියාගන්න පුළුවන් කොහොමද අ එක ඉරයි හරහට ඊ එකේ යටට ඉරයි
අපිට කියවමු මේ ශබ්ද පිළිබඳව ආ යා ඕ යෝ ඕ යෝ ඌ යූ අ ඊ හොඳයි මම හිතනවා මේක පැහැදිලි වෙන්නට ඇති කියලා ඔයා ඉතින් පොතක් අරන් මේ ටික ලියා ගන්න ඊට පස්සේ තනියෙන් මේ පිළිබඳව පොඩි අධ්‍යයනයක් කරන්න එතකොට මම මේ කියපු කරුණුත් එක්ක ඔයාලට තවදුරටත් මේ පිළිබඳව පැහැදිලි වෙයි ඉතින් දැන් අපි කතා කරේ මේ ස්වර ශබ්ද පිළිබඳව ඉතින් අපි බලමු කොහොමද මේ ස්වර ශබ්දයක් ස්වර අකුරක් බවට පත් වෙන්නේ කියලා මෙතන උඩින් මම ස්වර අකුරු දාලා තිනවා මම පහලට අරන් තියෙන්නේ මේ ස්වර ශබ්ද ගැන විතරයි ඔයාලට පැහැදිලි කරන්න බලන්න මේ ආ එක දිහා ආ එක ආ ශබ්දය ආ අකුරක් වෙන්න නම් මෙන්න මේ බිංදුව කොටස ඉස්සරහට එකතු වෙලා තියෙනවා යා කියන ශබ්දය යා අකුරක් වෙන්න මෙන්න බිංදුව එකතු වෙලා තියෙනවා මේ බිංදුව එකතු වුණාම තමයි යා අකුර හැදිලා තියෙන්නේ බලන්න මේ ඕ කියන ශබ්දය ඕ කියන ශබ්දය ඕ අකුරක් බවට පත් වෙනකොට මෙන්න බිංදුව එකතු වෙලා තියෙනවා මේ යෝ කියන ශබ්දය යෝ අකුර වෙලා තියෙන්නේ බිංදුවක් එකතු වෙලා එතකොට ওই විදිහට බලන්න මේ ශබ්දවලට බිංදු කොතනට එකතු වෙලාද මේ ස්වර අකුරක් හැදුනේ කියලා මූලික ස්වර අකුරක් හැදුනේ කොහොමද කියලා ඉතින් අපි බලමු කොහොමද මේ අකුරු හැදෙන්නේ කියලා කොහොමද මේ අකුරු ලියන්නේ කියලා ඔයාලා දැනගන්න ඕන දෙයක් තමයි කොරියානු භාෂාවේ අකුරු ලියනකොට ලියන්නේ හැම වෙලාවෙම වාමාවර්ත දිශාවට හොඳයි අපි මුලින්ම බලමු ආ අකුර හැදෙන්නේ කොහොමද කියලා ඔන්න බිංදුව ඉරිකැල්ල දකුණු පැත්තට ඉරිකැල්ලයි ආ ඔන්න ඊළඟට යෝ හදා ගන්න යන්නේ මං තව ඉරිකැල්ලක් තිබ්බනම් යෝ වෙනවා ආ එක යෝ වෙනවා ඔන්න ඔන්න යෝ සමාන යා ඔන්න ආ එකට වයි අකුරක් එකතුනා යා ඊළඟට අපි හදා ගන්න යන ඕ අකුර ඔන්න ඕ යෝ හඬ වැඩි ඕ එක ඕ හඬ වැඩි යෝ එක යෝ ඊළඟට ඌ අකුර ඌ කොහොමද අපි යූ අකුර ලියන්නේ තව ඉරිකැලක් ආව නම් හරි ඌ එකේ යටට යූ ඊළඟට අ ඊළඟට ඔන්න ඊ ලියන හැටි ඔන්න ඊ අකුර ඉතින් ඔය අකුරු ටික මතක තියාගන්න ඔය ටික නිතර ලියලා පාඩම් කරගන්න එතකොට මේක ඊටම සරල දෙයක් බවට පත් වෙනවා ඇත්තටම මේක සරලයි මේ භාෂාවේ තියෙන බිඳුයි ඉරිකෑලි විතරයි ඉතින් මේක ඊටම සරල භාෂාවක් හොඳයි මම හිතනවා එතකොට කොහොමද අකුරු හැදුනේ කියලා ඔයාලට පැහැදිලි වෙන්නට ඇති කියලා ඉතින් ඊළඟට අපි කතා කරමු මේ අපි ඉගෙන ගත්ත සරල මූලික ස්වර වලින් වචන කීපයක් ගැන අපිට තියෙනවා වචන කීපයක් ඌ යු උයු මේ උයු කියලා කියන්නේ කිරි වලට ඔයාලට මතකයි මේ ඌ අකුර තියෙනවා මෙන්න යු අකුර ඌයු උයු ඌයු උයු උයු කියලා කියන්නේ කිරි වලට කොහොමද අපි උයු කියලා ලියන්නේ ඔන්න අපි බිංදුව කොටස නැත්නම් අ ශබ්ද කොටස ලිව්වා ඔන්න ඉරි කෑල්ලක් ගැහුවා ඔන්න පල්ලයට පොඩි ඉරක් ඇන්දා ඔන්න ඌ අකුර අපිට උයු කියලා හදාගන්න ඊළඟට යු අකුරක් ඕන දැන් අපි ඌ අකුර ලිව්වා ඔන්න යු අකුර ලියන්න යන්නේ ඔන්න යු අකුර එතකොට අපි මේ කියවනකොට ඉස්සෙල්ලා කියවන්නේ ඌ අකුර ඊළඟට කියවන්නේ යු අකුර එතකොට මේක උයු ඌයු උයු උයු කියලා කියන්නේ කිරි වලට ඊළඟට තියෙන වචනේ තමයි ඊ මේක යු යන්න මේක ඊ යන්න මතක ඇති මේ શબ્දයේ ඊ අකුර ගැන මෙන්න ඊ අකුර මෙන්න යු අකුර ඊ යු ඊයු ඊයු කියලා කියන්නේ හේතුවට ඊයු කියන්නේ හේතුව කොහොමද මේ ඊයු ලියන්නේ ඔන්න ඊයු ලියන විදිහට ඊ ඔන්න මං ඊ ලිව්වා ඔන්න දැන් මං යු ලියන්න යන්නේ ඔන්න යු එතකොට ඊ අකුරයි යු අකුරයි ඊ යු ඊයු ඊයු කියලා කියන්නේ හේතුව ඊළඟට තියෙන වචනේ බලන්න
මොකක්ද මේ දකුණු පැත්තට ඉරි කැල්ලක් තියෙනවා ආ ශබ්දය ආ ශබ්දෙට බිංදුවක් එකතු වෙලා ආ අකුර හැදිලා ආ ඊ ආයි ආයි කියන්නේ ළමයා බලන්න කොහොමද ආයි ලියන්නේ කියලා බිංදුව කොටස ලිව්වා පල්ලයට ඉරි කැල්ලක් ගත්තා ඔන්න ආ ශබ්ද කොටස දැම්මම ආ අකුරක් හැදුනා ආ ඊ ආයි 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 කියන්නේ ළමයා ආයි ඊළඟට තියෙන වචනයක් මොකද්ද මේ ශබ්දේ වැඩි ඕ එක ඕ ඊ ඕ ඊ ඕ ඊ ඕ ඊ කියලා කියන්නේ විපින්ඤා වලට කොහොමද මේ ඕ ඊ ලියන්නේ ඔන්න ශබ්ද වැඩි ඕ අකුර ලිව්වා ඔන්න ඊ අකුර ලිව්වා ඉතාමත් සරල ඕ ඊ කියන්නේ විපින්ඤා වලට බලමු ඊළඟට අපි ඉගෙන ගන්නට යන්නේ මූලික ව්‍යංජන ගැන අපි මූලික ස්වර ගැන කතා කරා ඉතින් ඔයාලට මතක ඇති කොහොමද මූලික ස්වර ලියන හැටි ඒ වගේම ශබ්ද කරන ආකාරය ගැන ඔයාලට මතක තියෙන්නට ඕන මෙන්න මේ මූලික ව්‍යංජන ගැන ඉගෙන ගන්නකොට අපි කියවලා බලමු මේ මූලික ව්‍යංජන ගැන මේ තියෙන මූලික ව්‍යංජන ක න ත ර ම ප ස ං ච ජ ච ක ත ප හ බලන්න කොහොමද මේ කයන්න තියෙන්නේ මේ කයන්න මේ නයන්න ඉතින් මතක තියාගන්න හැම ව්‍යංජන අකුරක්ම හල් අකුරක් ඒ නිසා අපි මේ විදිහට මෙම ශබ්ද කරාට අපේ පහසුවට මේ ක න ත ර ම ප ස කියලා ශබ්ද කරාට මේවා ඇත්තටම හල් අකුරු අපිට ශබ්ද කරන්නට වෙන්නේ ක් න් ත් ඒ විදිහට අමාරු හින්දා තමයි අපි මේක සාමාන්‍ය විදිහට ශබ්ද කරගෙන යන්නේ ක න ත ර ම ප ස කියලා. එතකොට මේක මතක තියාගන්න මම ලේසි විදිහක් කියන්නම් කන තර ම ප ස ං එතනින් එහාට මේ ටික ඉවරයි. එතකොට ජ ච ක ත ප හ කට පහ මේ අකුරු මේ කයන්න තියෙන්නේ මේ මහ ප්‍රාණ කයන්න මේ මහ ප්‍රාණ තයන්න මේ තියෙන්නේ මහ ප්‍රාණ පයන්න මේ තියෙන්නේ හයන්න බලන්න මෙතන තියෙනවා සාමාන්‍ය පයන්න මෙන්න තියෙනවා මහ ප්‍රාණ මෙන්න තියෙනවා සාමාන්‍ය තයන්න මෙන්න මහ ප්‍රාණ තයන්න මේ කයන්න මහප්‍රාණ මේ සාමාන්‍ය කය. ඉතින් ඒවා අපි ශබ්ද කරනකොට ශබ්ද ටික වැඩි කරලා තමයි ශබ්ද කරන්නේ. එතකොට මොනවා තියෙන ව්‍යංජන ටික මූලික ව්‍යංජන ටික කනතර මපස ං ච ජ ං ජ ච ක ත ප හ මේ තියෙන ජයන්න මේ තියෙන ඡයන්න කා න ක න ත ර ම ප ස ං ජ ච ක ත ප හ ඉතින් හල්ලපුරු විදිහටත් මම ඒක හල්ලපුරු ගැන තව ටිකකින් පැහැදිලි කරන්නම් ඉදිරියට යනකොට මේ මූලික ව්‍යංජන ලියන ආකාරය සහ මේ මූලික ව්‍යංජන අකුරු මූලික ස්වර එක්ක එකතු වෙලා අකුරු හැදෙනවා. එතකොට ඒ එකතු වෙන ස්වර ශබ්දය ස්වර ශබ්දයත් එක්ක මේ මූලික ව්‍යංජන වල අකුරු එකතු වෙලා අලුත් අකුරු විදිහකට හැදෙනවා. එතකොට ඒ ශබ්දයට අදාළව මේ මූලික ව්‍යංජන අකුරු එකතු වෙලා තමයි හැදෙන්නේ. අපි බලමු කොහොමද මේ මූලික ව්‍යංජන මූලික ස්වර එක්ක එකතු වෙලා අකුරු ගොඩනගන්නේ කියලා. අපි මුලින්ම ගමු කයන්න මේ ක කොහොමද ආ එක්ක යා එක්ක ඕයෝ ඕයෝ ඌයූ ඒයි අපි මේ ඉගෙන ගත්ත මූලික ස්වර මේ මූලික ස්වර එක්ක එකතු වෙලා කොහොමද මේ කයන්නේ විවිධ ස්වරූපවලට ගොඩ නැගෙන්නේ අපි දැන් ඒක ඉගෙන ගමු මෙන්න තියෙනවා කයන්න මේ කයන්නට එකතු වෙනවා ආ අපි හදාගත්ත ආ අකුරු ක ආ කා මෙන්න කා හැදුනා මෙන්න කයන්න තියෙනවා මෙන්න යා තියෙනවා ක එකට යා එකතු නම් ක යා ක්‍යා
මෙන්න කයන්න තියෙනවා මෙන්න ඕ ශබ්දයේ තියෙනවා කයන්නයි ඕ ශබ්දය එකතු වෙනවා ක ඕ කෝ මෙන්න තියෙනවා යෝ ශබ්දය මෙන්න තියෙනවා ක අකුර ක අකුරට යෝ ශබ්දය එකතු වෙලා මෙන්න ඇදිලා තියෙනවා ක යෝ කෝ මෙන්න කයන්න මෙන්න ඕ හඬ වැඩි ඕ ශබ්දය මෙන්න මේ කයන්නට ඕ එකතු වෙනවා ක ඕ කෝ හැම වෙලාවෙම බලන්න කොහොමද මේ කයන්න එකතු වෙන්නේ කියලා මේ බිඳුව තියෙන කෑල්ලෙන් බිඳුව අයින් වෙන තැනට තමයි මේ කයන්න එකතු වෙන්නේ බලන්න එක කයන්න එකතු වෙලා තියෙන්නේ මෙන්න මේ අ ශබ්ද කොටස නැත්නම් අපි අකුර හදා ගන්නකොට එකතු කරපු බිඳුව ඉවත් වෙලා එතෙන්ට මෙන්න මේ අකුර එකතු වෙනවා බලන්න මම මේ පැහැදිලි කරගෙන උඩ ගෙන මෙන්න ක තියෙනවා මෙන්න තියෙනවා යෝ කයන්නයි යෝ යන්නයි ක යෝ කෝ මෙන්න තියෙනවා කයන්න මෙන්න තියෙනවා උයන්න කයන්නයි උයන්නයි එකතු වෙලා ක උ කු බිඳුව ඉවත් වෙලා මෙතනට කයන්න ආවා එතකොට මේ කු වෙලා එතකොට මෙන්න තියෙනවා කයන්න කයන්නට එකතු වෙනවා යු අකුර. එතකොට ක යු කියු. ඊළඟට කයන්න තියෙනවා කයන්න අ ශබ්දයත් එක්ක එකතු වෙනවා ක අ ක. මෙන්න තියෙනවා කයන්න. මේ කයන්න එකතු වෙනවා ඊ ශබ්දයත් එක්ක ක ඊ කි. මම කලින් පැහැදිලි කරා සංයුක්ත ව්‍යංජන වලදී. මූලික ව්‍යංජන වලදී මේ මූලික ව්‍යංජන හැම අකුරක්ම හල් අකුරක් කියලා. ඉතින් මේ හල් අකුරු අපිට සාමාන්‍ය විදිහට ශබ්ද කරන්නට බෑ කියලා කිව්වා. ඒක අපේ පහසුවට තමයි අපි ක න ත ර ම ප ස ං ජ ච ක ට ප හ කියලා ශබ්ද කරන්න කියලා. ඉතින් මම මේ සාමාන්‍ය විදිහට මෙතනදී ශබ්ද කරා ඔයා දකින්න ලැති කයන්න මේ අ ශබ්දයත් එක්ක එකතු වෙලා ක අ ක බවට පත් වුණා. එතකොට අපිට හල් අකුරක් සාමාන්‍යයෙන් අපි ওই ශබ්ද කරන විදිහට ශබ්ද කරනා නම් මෙන්න මේ ඉරි කෑල්ල යටින් තියෙනට ඕන. ඒ කියන්නේ මේ අ කොටස මේ අ ශබ්දය මෙයාට එකතු වෙලා තියෙන හින්දා තමයි අපි ක කියලා ශබ්ද කරේ. අපි සාමාන්‍යයෙන් අර විදිහට ශබ්ද කරාට අපේ පහසුවට අපිට ඇත්තටම මේ විදිහට ශබ්ද කරන්නට බෑ. මොකද ඒවා ඔක්කොම හල් ලකුරු හින්දා. හොඳයි, ඔයාට පැහැදිලි වෙන්නට ඇති කොහොමද මේ මූලික ස්වර එක්ක මූලික ව්‍යංජන අකුරු එකතු වෙලා අකුරු ගොඩනැගෙන්නේ කියලා. මේ පිළිබඳව හොඳින් මතක තියාගන්න. ඔයා මේ දේවල් පාඩ පොතක් අරගෙන මේ දේවල් ලියාගෙන ඔයා තනියෙන් මේ දේවල් අධ්‍යයනය කරන්න. එතකොට ඔයාට තවදුරටත් පැහැදිලි වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි කතා කරා මූලික ව්‍යංජන ස්වර ක න ත ර ම ප ස ං ජ ච ක ත ප හ. මෙතන තියෙනවා අකුරු 14ක්. ඉතින් මේ අකුරු 14ම අර මූලික ස්වර එක්ක එකතු වෙලා අකුරු ගොඩ නැගෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ මූලික ව්‍යංජන මූලික ස්වර එක්ක එකතු වෙලා අකුරු ගොඩ නැගෙන්නේ කියලා. ඉතින් අපි කලින් ඔයාට මතක ඇති ආ ඊ ඌ යු ගැන කියලා ඒ වචන කීපයක් ගැන කතා කරා. ඒවා කොරියානු භාෂාවේ ඉතාම සරල වචන. නමුත් අපිට සංකීර්ණ වචන කියවන්නට ඕන නම් මේ මූලික ව්‍යංජන වගේම ඒවා මූලික ස්වරයක එකතු වෙලා හැදෙන අකුරු වැදගත් වෙනවා. ඒ වගේම සංයුක්ත ස්වර සහ සංයුක්ත ව්‍යංජනත් එකතු වෙලා අකුරු ගොඩනැගෙන එක ගැනත් අපි ඉගෙන ගන්නට ඕන. අපි මුලින්ම ඉගෙන ගන්නට යන්නේ මූලික ස්වර සහ මූලික ව්‍යංජන එකතු වෙලා අකුරු ගොඩනැගෙන්නේ කොහොමද කියලා. අපි මුලින් මූලික ස්වර ශබ්ද ගැන කතා කරා. ඊට පස්සේ මූලික ස්වරයක් ශබ්ද මූලික ස්වර ශබ්දයක් මූලික ස්වර අකුරක් බවට පත් වෙන්නේ කොහොමද කියලා කතා කරා. ඊට පස්සේ අපි කතා කරා මූලික ව්‍යංජන ගැන. එතකොට අපි කිව්වා මූලික ව්‍යංජන හැම අකුරක්ම හල් අකුරක්. අපිට සාමාන්‍ය විදිහට ශබ්ද කරන්නට බෑ. නමුත් අපි මේ විදිහට ශබ්ද කරන අපේ පහසුවට විතරයි. ඒ වගේම ව්‍යංජන අකුරක් සාමාන්‍ය විදිහට ශබ්ද කරනා නම් මෙන්න මේ ශබ්දයත් එක්ක එකතු වෙලා
තමයි ශබ්ද කරන්නට වෙන්නේ කියලා මම පැහැදිලි කරා. ඉතින් ඒ ගැන ලොකුවට ඔලුවට තියා ගන්නට ඕනේ නැහැ. ඒකම තව ඉස්සරහට යනකොට ඔයාට ඒක සාමාන්‍ය දෙයක් බවට පත් වෙයි. ඉතින් අපි බලමු කොහොමද මේ මූලික ව්‍යංජන අකුරු මූලික ස්වර එකතු වෙලා අකුරු ගොඩනගන්නේ කියලා. අපි උදාහරණයට ඉස්සල්ලාම ගමු මෙන්න මේ කයන්න. ඔන්න ඔය මම පෙන් ඔය දැන් ඔයාලට පේන විදිහට තමයි ඔයා අකුරු ලියන්න ඕන. මම බලන්න. ඔන්න ඔය විදිහට තමයි කයන්න ඔයා ලියන්නේ. ඇත්තටම මේක කයන්නද? නෑ මේක කයන්න නෙවෙයි මේක හල් කයන්න. නමුත් අපි අපේ පහසුවට කයන්න කියලා කියනවා. ඉතින් මේ කයන්න මෙන්න මේ ආ එක එකතු වෙනවා, යා එක එකතු වෙනවා, ඕ යෝ ඔන්න ඔය සෙට් එකත් එක්කම මේ කයන්න එකතු වෙනවා. අපි බලමු කොහොමද මේ කයන්න මූලික ස්වර එක එකතු වෙලා අකුරු ගොඩනගන්නේ කියලා. ඔන්න තියෙනවා කයන්න. ඔන්න මං කයන්න ලිව්වා. ඔය කයන්න ඉස්සෙල්ලාම අපි ආ එක එකතු කරමු. කා එක එකතු කරාම මොකද උනේ? කයන්නේ බිංදුව ඉවත් වුණා. මෙන්න කා අකුරු හැදුනා. ඔයාලට හොඳින් ඒ පිළිබඳව පැහැදිලි වෙන්නට ඇති මං කලින් කාවලට වෙනම උදාහරණයක් කරන් පැහැදිලි කරද්දි. ඉතින් අනිත් අකුරු පිළිබඳව මම පැහැදිලි කරන්නට යන්නේ නැහැ එච්චර දුරට. ඔයාලට පුළුවන් වෙයි ඒක පැහැදිලි කරගන්නට කොහොමද මේ අකුරු එකතු වෙන්නේ කියලා. ඔන්න කායක තියෙනවා. ඔන්න කායක දැන් යා එකත් එක්ක එකතු වෙන්නට යන්නේ. ඔන්න කයන් ලිව්ව ක්‍යා. ක්‍යා එක මේ තියෙන්නේ ක්‍යාකුර. ඊළඟට ඕ එකත් එක්ක එකතු වෙන්නට යන්නේ. එතකොට කෝ. කෝ ශබ්දය අලු කෝ. ඔන්න කෝ හැදුනා. ඊළඟට බලමු ක්‍යෝ හැදෙන්නේ කොහොමද කියලා. කයන්න ඔන්න කයන්න යෝ එකත් එක්ක එකතු වෙලා ක්‍යෝ වුණා. ඊළඟට කයන්න එකතු වෙනවා හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක. එතකොට මොකද වෙන්නේ? කෝ ශබ්දය හඬ වැඩි කෝ හැදුනා. ඊළඟට කයන්න එකතු වෙනවා හඬ වැඩි යෝ ශබ්දයත් එක්ක. එතකොට ක්‍යෝ. ක්‍යෝ ඊළඟට බලමු කයන්න උයන්න එක්ක එකතු වෙලා කොහොමද හැදෙන්නේ කියලා. ඔන්න බලන්න කයන්න ඔන්න එකතු වෙනවා උයන්නත් එක්ක කූ. කූ බවට පත් වෙනවා. එතකොට මේ කයන්න එකතු වෙනවා දැන් U එකත් එක්ක. ඔන්න Q. එතකොට මේ ක එක අ ශබ්දයත් එක්ක එකතු වුනහම ක. ඊ එකත් එක්ක එකතු වුනහම කි. හොඳයි. ඔය මම පැහැදිලි කරපු උදාහරණ කොටස හොඳින් පැහැදිලි වෙන්නට ඇති කියලා මම හිතනවා. නැත්නම් මේක ඔය ආයෙත් පොඩ්ඩක් පොතක ලියලා හොඳින් පැහැදිලි කරගන්න. මේ මූලික කරුණම තමයි අනිත් අකුරු වලට බලපාන්නේ. මූලික ව්‍යංජන මූලික ස්වර එක එකතු වෙනකොට. හොඳයි දැන් බලමු අපි අනිත් ව්‍යංජන අකුරු කොහොමද මේ මූලික ස්වර අකුරු එක එකතු වෙන්නේ කියලා. අපි දෙවෙනි අට ඉගෙන ගත්තේ නයන්න ගැන. ඔන්න නයන්න තියෙනවා. මේ නයනු ගොඩක් ලිප්ත තියෙනවා. මේ නයනු ගොඩ ආයකත් එක එකතු වුනහම නා. ඔන්න යායක එකතු වෙලා ඤා. නයන්නත් එක්ක ඕ එකතු වුණා නෝ. ඔන්න යෝ අකුර එකතු වෙනවා නයන්නත් එක්ක ඤෝ. නයන්නත් එක්ක ඕ අකුර එකතු වුණා ශබ්ද වැඩි ඕ එක. එතකොට නෝ. එතකොට නෝ එකත් එක්ක යෝ එක එකතු වුණාම ශබ්ද වැඩි ඕ එක එකතු වුණාම ඤෝ. මෙන්න ඤෝ. ඊළඟට ඊළඟට බලමු නයන්නත් උයන්න එකතු වුණා නු. එතකොට අපි උ එකතු කරා. ඊළඟට අපි මේ නයන්නට යු එකතු කරමු. ඔන්න බලන්න යු එකතු වෙද්දී නියු. නියු නයන්නයි යු එකයි නියු. ඊළඟට මේ නයන්නට මෙන්න මේ අ ශබ්දය එකතු කරාම න. ඔන්න මේ නයන්නට ඊ ශබ්දය එකතු කරනවා. ඔන්න දැන් නී බවට පත් වෙනවා. ඊළඟට අපි බලමු අපි කයන්න ගැන බැලුවා, දැන් නයන්න ගැන බැලුවා. ඊළඟට කාන තර මපස. කාන තර දැන් තියෙන තයන්න. ඔන්න තයන්න බලමු. මතක තියාගන්න දෙයක් මම පැහැදිලි කරා කයන්න සහ නයන්න තයන්න ගැන. දැන් පැහැදිලි කරන්නේ කොරියානු භාෂාවේ කයන්න සහ
ගයන්න කියන්නේ දෙකම එකම අකුරක්. ඒක නම් මතක තියාගන්න. ඒ වගේම කොරියානු භාෂාවේ තයන්න සහ දයන්න කියන්නේත් එකම අකුර. ත වෙනුවටත් ගන්න මේකමයි, ද වෙනුවට ගන්නෙත් මේකමයි. බලන්න මේ තයන්න එකතු වෙනවා ආ එක්ක, තයන්න ආ එක්ක එකතු වෙලා තා හැදෙනවා. ඔන්න තා. ඊට පස්සේ මේ තයන්න යා එක්ක එකතු වෙලා ත්‍යා. ඊට පස්සේ මේ තයන්න ඕ එක්ක එකතු වෙලා තෝ. මේ තයන්න යෝ එක්ක එකතු වෙලා ත්‍යෝ හැදෙනවා. ඔන්න ත්‍යෝ. ඊළඟට මෙන්න මේ තයන්න හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක එකතු වෙලා තෝ. හරිද? ඔන්න තෝ හැදුණා. ශබ්දේ වැඩි තෝ එක. ඊළඟට මේ තයන්න එකතු වෙනවා හඬ වැඩි යෝ ශබ්දයත් එක්ක. එතකොට ත්‍යෝ. ඊළඟට මෙන්න මේ තයන්න එකතු වෙනවා යෝ එකත් එක්ක එකතු වෙනවා. ඊළඟට ඌ එකත් එක්ක. ඔන්න තයන්න ඌ එකත් එක්ක එකතු වෙනවම තූ. එතකොට මේ තයන්න එකතු වෙනවා යූ එක්ක. ඔන්න ත්‍යූ. එතකොට මේ තයන්න එකතු වෙන්නේ අ එක්ක. ඔන්න ත. එතකොට ඊ එක එකතු වුණාම මේ තයන්න තී. පැහැදිලි වෙන්නට ඇති කොහොමද මේ තයන්න මූලික ස්වර එක්ක එකතු වෙන්නේ කියලා. ඊළඟට අපි බලමු ර. මං වාට කිව්වා කයන්නට ශබ්දයක් තියනවා වෙනම, ගයන්න තයන්න දෙකම එකයි. ඒ වගේම තයන්න දයන්න දෙකම එකයි. ඒ වගේම තමයි රයන්න සහ ලයන්න දෙකම එකයි. අපි බලමු කොහොමද මේ රයන්න ආ එක එකතු වෙලා ගොඩනගන්නේ කියලා. රයන්න ආ එක එකතු වෙලා රා බවට පත් වුණා. ඔන්න රා එක යා එක එකතු වුණා රයා වුණා. මේ රා එක ඕ එක එකතු වුණා රෝ වුණා. ඔන්න මේ රයන්න යෝ එක එකතු වෙලා රියෝ බවට පත් වෙනවා. රියෝ නැත්තම් ලියෝ. රියෝ නැත්තම් ලියෝ. මොකද මේ රයන්නයි ලයන්නයි දෙකම එකයි. මෙන්න රියෝ. ඊළඟට හැදෙනවා ඕ එකත් එක්ක එකතු වෙලා හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක රෝ. ඊළඟට මේ රයන්න හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක එකතු වෙලා රියෝ. රියෝ නැත්තම් ලියෝ බවට හැදෙනවා. ඊළඟට තියෙන රයන්න බලන්න. ඒ රයන්න ඌ එකත් එක්ක එකතු වෙලා රූ බවට පත් වෙනවා. මේ රයන්න එකතු වෙනවා යූ එක්ක. ඔන්න රියු රියු. ලියු ලියු කියන්නේත් එකයි, ලියු කිව්වත් එකයි, රියු කිව්වත් එකයි. ලියු හෝ රියු. ඊළඟට මෙන්න මේ අ එක්ක මේ ර එකතු වෙනවා. එතකොට ර ශබ්දය. ඊළඟට මේ ඊ එක එකතු වුනාම රී බවට පත් වෙනවා. නැත්තම් ලී බවට පත් වෙනවා. මෙතන ල හෝ ර. ඒ දෙකම එකයි. මොකද කොරියානු භාෂාව මේ රයන්නයි ලයන්නයි දෙකම එකක් නිසා. ඊළඟට බලන්න ම අකුර. මෙන්න මේ ම අකුර මූලික ස්වර එක්ක එකතු වෙන්නේ කොහොමද කියලා බලමු. මයන්න එකතු වෙනවා ආ එක්ක මා බවට පත් වෙනවා. ඊට පස්සේ මයන්න එකතු වෙනවා යා එක්ක ම්‍යා බවට පත් වෙනවා. මේ මයන්න එකතු වෙනවා ඕ එක්ක මෝ බවට පත් වෙනවා. ඊට පස්සේ මේ මයන්න යෝ එක්ක එකතු වෙලා ම්‍යෝ බවට පත් වෙනවා. ඊළඟට මෙන්න මේ මයන්න එකතු වෙනවා ඕ එක්ක හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක. එතකොට මෝ බවට පත් වෙනවා මෝ. ඊළඟට මේ මයන්න මේ හඬ වැඩි යෝ ශබ්දයත් එක්ක එකතු වෙලා ම්‍යෝ බවට පත් වෙනවා ම්‍යෝ. ඊළඟට මේ ඌ ශබ්දය මයන්න එක්ක එකතු වෙනවා මූ. එතකොට යූ එක එකතු වුණාම මේ මයන්නේ ම්‍යෝ. ඊළඟට එකතු වෙනවා අ ශබ්දය ම. ඊ ශබ්දය එකතු වෙනවා මී. හරි, පැහැදිලි වෙන්නට ඇති. ඊළඟට අපි බලමු පයන්න. සාමාන්‍ය පයන්න, මහ ප්‍රාණ පයන්න නෙවෙයි මේ, සාමාන්‍ය පයන්න. කොහොමද මූලික ස්වර එක්ක එකතු වෙන්නේ? පයන්නට ආ එකතු වෙලා පා බවට පත් වෙනවා. පයන්නට එකතු වෙනවා යා එක ප්‍යා බවට පත් වෙනවා. පයන්නට එකතු වෙනවා මෙන්න මේ ඕ එක. එතකොට ඕ බවට පත් වෙනවා. මේ පයන්නට මෙන්න මේ යෝ එක එකතු වෙලා ප්‍යෝ බවට පත් වෙනවා. ඊළඟට මේ පයන්න ගත්තම මේ පයන්නට හඬ වැඩි ඕ ශබ්දය එකතු වෙලා ඕ බවට පත් වෙනවා. ඒ වගේම හඬ වැඩි යෝ ශබ්දය එකතු වෙලා ප්‍යෝ බවට පත් වෙනවා. ඊළඟට මේ පයන්නට මෙන්න මේ ඌ ශබ්දය එකතු වෙලා පූ බවට පත් වෙනවා.
ඊළඟට මේ පයන්නට මෙන්න මේ u එකතු වෙලා q බවට පත් වෙනවා ඊළඟට අපිට එකතු කරන්නට තියෙන්නේ a සහ e ශබ්දය මේ a ශබ්දය මේ පයන්නට එකතු වුනාම p ඒ වගේම මේ e ශබ්දය මේකට එකතු වුනාම p බවට පත් වෙනවා ඊළඟට බලන්න s අකුර මේ තියෙන්නේ s අකුර මේ s අකුර මූලික ස්වරයක එකතු වෙන විදිය බලමු s අකුර එකතු වෙනවා a අකුර එක්ක සා या एक एक तुना चा ओ एक एक तुना सो यो एक एक तुना सो ओ हंड वेडी ओ शब्द अत्ते के एक तुना सो हंड वेडी ओ शब्द अत्ते यो शब्द अत्ते के एक तुना सो ईलंगटे एक तुना ओ शब्द अत्ते के में सायन सु बावट पत्तुना मिन्न में सायन यू एक एक तुना सु बावट पत्तुना ඊළඟට මේ සයන් එකතු වුණා ඔය ශබ්දයත් එක්ක ස බවට පත් වුණා ඊළඟට ඊ එක එකතුලා සී බවට පත් වුණා අපිට මොකද ඊළඟට බලන්න තියෙන්නේ කනතර මපස ං එනම් බිඳුව බිඳුව ගැන කතා කරන්නේ නැහැ අපි ං ඊළඟට ජ අකුර මේක අපි ශබ්ද කරන්නේ ජ අකුර විදිහට මතක තියාගන්න මේ අකුර වචනයක මුලදී හම්බුනහම ජ කියලා අපි ශබ්ද කරන්නේ ශබ්ද කරන්නේ ජ කියලා නමුත් මේ අකුර වචනයක මැදදී හම්බුනොත් අපි ඒ අකුර ච විදිහට ශබ්ද කරනවා වචනයක මුලදී මේ අකුර හම්බුනොත් ජ විදිහටම ශබ්ද කරනවා නමුත් වචනයක මැදදී මේ ජ අකුර හම්බුනොත් අපි ජ විදිහට නෙවෙයි ච විදිහට තමයි ශබ්ද කරන්නේ අපි බලමු කොහොමද මේ ज अकुर स्वर एक एक तुन्नीला मौलिक स्वर एक ज अकुर एक आयकना जा इलाट जायकट यायकुला जा इलाट जायकट ओ एक जो बवट पाते उन्न जो है दुना इलाट यो एक नाम जो इलाट एक ओ एक ඕ එක එකතු වුණාම හැදෙන්නේ කොහමද ජෝ මේ හඬ වැඩි ඕ ශබ්දය ජෝ අකුරත් එක්කදලා ජෝ කියන අකුර හැදෙනවා ඔන්න ජෝ හැදුනා ඊළඟට මේ යෝ එක එකතු වෙනවා ජෝ එකත් එක්ක එතකොට ඔන්න ජෝ ඊළඟට මෙන්න මේ ඌ එක එකතු වෙනවා ජ එක්ක එතකොට ජූ එතකොට යූ එකත් එක්ක එකතු වුණාම जू इलाट अकुना ज इतना जी अभी जयान कथा कर इलाट अभी तीन छयान बल छयान बल छयान बहुमत मूलिक स्वरा छयान आये चावेनवा इलाट याकुला चावेनवा ओकेला चोवेनवा යෝ එකක තුලා චෝ වෙනවා හඬ වැඩි යෝ ශබ්දයත් එකක තුලා චෝ බවට පත් වෙනවා මේ හඬ වැඩි යෝ එකත් එකක තුලා චෝ බවට පත් වෙනවා ඊළඟට ඌ එකත් එකක තුනම චූ බවට පත් වෙනවා චූ ඊළඟට මේ ඡයන්න යූ එකක තු වෙනවා යූ එකක තුනම චූ ඊළඟට මේ ඡයන්න ක ශබ්දත් එකතු වෙලා ච වෙනවා ඊ එක එකතු වෙලා චී වෙනවා පැහැදිලි වෙන්නට ඇති ඊළඟට අපි බලමු මේ මහා ප්‍රාන්ති ඛයන්න මේ තියෙන්නේ කොහොමද මේ ඛයන්න මූලික ස්වර අකුරුත් එක්ක එකතු වෙන්නේ කියලා ක එක ආ එක එකතු වෙලා කා වෙනවා යා එක එකතු වෙලා ඛ්‍යා වෙනවා ओ एक खो वेनवा यो एक ख्यो वेनवा इतकोट ओ हंडवेडियो शब्द खो वेनवा यो एक ख्यो वेनवा एवा गेम मेन मे ऊ शब्द महाप्राण का खू बवट पत्वेनवा यो एक क्यू बवट पत्वेनवा ඒ වගේම මෙන්න මේ අ ශබ්දය සහ ඊ ශබ්දයත් එක්ක ඉතුරු කයන දෙක එකතු වුනහම ක කි පැහැදිලි නේද ක න ත ර ම ප ස න
ජච කට පහ අපි කගෙන කතා කරා ක ඊළඟට අපි තයන්න ගැන මොකද්ද තයන්න ට මේ තයන්න මේකේ ශබ්දයේ ට හෝ ත විදිහට ගන්න පුළුවන් කලින් වගේ මේ තියෙන්නේ මහ ප්‍රාණ තයන්න මහ ප්‍රාණ දයන්න ත විදිහට මේක ගන්න පුළුවන් මේ තියෙන්නේ මහ ප්‍රාණ තයන්න ආයක එකතු වුනහම තා ත්‍යා වෙනවා යායක එකතු වෙලා ඕ එක එකතු වෙලා තෝ වෙනවා ඊට පස්සේ යෝ එක එකතු වෙලා ත්‍යෝ වෙනවා ඊළඟට හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක එකතු වුනම තෝ වෙනවා හඬ වැඩි යෝ ශබ්දයත් එක්ක එකතු වුනම ත්‍යෝ වෙනවා හඬ හරි එතකොට ඌ ශබ් ඌ එක්ක එකතු වුනහම ඌ අකුරත් එක්ක එකතු වුනහම තූ වෙනවා ඊළඟට මේ තයන්න යෝ එක එකතු වුනහම ත්‍යෝ වෙනවා මේ තයන්න අ එකත් මේ තයන්න ඊ එකත් එකතු වෙනවා අ එක එකතු වුනහම තයන්න ත වෙනවා ඊ එක එකතු වුනහම තී වෙනවා හොඳයි ඊළඟට බලමු කොහොමද මහ ප්‍රාණ පයන්න එකතු වෙන්නේ කියලා මේ ප අකුර එකතු වෙනවා ආ එක පා වෙනවා ඊට පස්සේ ය එක එකතු වෙලා ප්‍යහා වෙනවා මේ පයන්න ඕ එක එකතු වෙලා පෝ වෙනවා එතකොට මේ පයන්න යෝ එක එකතු වෙලා ප්‍යෝ වෙනවා මේ පයන්න හඬ වැඩි ඕ ශබ්දයත් එක්ක එකතු වෙලා පෝ වෙනවා ඒ වගේ මේ පයන්න එකතු වෙනවා හඬ වැඩි යෝ ශබ්දයත් එක්ක එතකොට ප්‍යෝ වෙනවා ඉතින් මේ ප්‍යෝ එක හැදෙන හැටි බලන්න ඊළඟට බලන්න ඌ ශබ්දයත් එක්ක මේ පයන්න එකතු වෙලා පූ වෙනවා එතකොට මේ පයන්න එකතු වෙනවා යෝ එක එතකොට ප්‍යෝ වෙනවා මේ පයන්න එකතු වෙනවා අ ශබ්දයත් එක්ක එතකොට ප වෙනවා බලන්න එකතු වෙනකොට මේ බිංදුව අයින් වෙනවා එකතු වෙනකොට බිංදුව අයින් වෙනවා බිංදුව තියෙන පැත්තටමයි අකුර යන්නේ මේ බිංදුව තියෙන පැත්තටමයි ඒ අකුර යන්නේ මේ බලන්න බිංදුව තිබ්බ පැත්තට මේ අකුර පයන්න ගිහිල්ලා එතකොට හැම වෙලාවෙම මතක තියාගන්න ස්වර අකුරේ බිංදුව ඉවත් වෙනකොට ඒ ඉවත් වෙන පැත්තට තමයි මේ අකුර යන්නේ කියලා ඉතින් මේ පයන්න එකතු වෙනවා ඊ එක එතකොට p බවට පත් වෙනවා ඊළඟට අපි බලමු හයන්න ගැන මේ තමයි කොරියානු භාෂාවේ හයන්න මේකත් හල් අකුරක් හැම ව්‍යංජන අකුරක්ම හල් අකුරක් අපි ස්වර අකුරේ බිංදුව කොටස අයින් කරලා ඒකේ තියෙන ශබ්ද කොටස තමයි මේ අකුරට එකතු කරන්නේ බලන්න හයන්න හයන්නට අයන්න එකතු වෙලා හා වෙනවා ඊළඟට යා එකතු වෙලා හා වෙනවා ඕ එකතු වෙලා හෝ වෙනවා යෝ එකතු වෙලා හෝ වෙනවා එතකොට මේ හයන්නට ඕ එකතු වෙලා හඬ වැඩි ඕ ශබ්දය එකතු වෙලා හෝ වෙනවා ඔන්න හෝ ඊළඟට මේකට යෝ එකතු වෙලා හඬ වැඩි යෝ ශබ්දය එකතු වුනහම හෝ බවට පත් වෙනවා මෙන්න මේ යෝ එක එකතු වෙලා හෝ ඊළඟට උයන්න එකතු වෙනවා හයන්නට හූ වෙනවා ඊළඟට මේකට යූ එකතු වුනහම හූ වෙනවා හූ එතකොට මේ හයන්නට එකතු වෙනවා අ ශබ්දය හ වෙනවා ඊ එකතු වුනහම හී බවට පත් වෙනවා හොඳයි ඔන්න ඔය විදිහට මම පැහැදිලි කරා කොහොමද මූලික ස්වර සහ මූලික ව්‍යංජන එකතු වෙලා අකුරු ගොඩනැගෙන්නේ කියලා මේකෙදි මතක තියාගන්නට ඕන දේ මම ඔයාලට ආයෙත් මුලින්දම පැහැදිලි කරගෙන එන්නම් කොරියානු භාෂාවේ අකුරු 40ක් තියෙනවා මේ 40න් මූලික ව්‍යංජන සහ මූලික ස්වර ගැන මූලික ව්‍යංජන සහ මූලික ස්වර ගැන අපි අධ්‍යයනය කරනවා මූලික ව්‍යංජන අකුරු 14ක් තිබ්බා මූලික ස්වර අකුරු තිබ්බේ 10යි ඉතින් මේ මූලික ස්වර අකුරු 10ත් එක මේ මූලික ව්‍යංජන 14 එකතු වෙන විදිහ ගැන පැහැදිලි කරේ ස්වර ශබ්ද ගැන කතා කරා එතකොට මං කිව්වා මේ අකුරේ ස්වර අකුර ගැන බලන්න මේ ස්වර අකුරේ බිංදුව තියෙන කොටස ඉවත් වෙනකොට ඒ ඉවත් වෙලා එතෙන්ට තමයි මෙන්න මේ ව්‍යංජන අකුර සම්බන්ධ වෙන්නේ කියලා. ඒ ගැන මතක තියාගන්න ඒ පිළිබඳව පැහැදිලි වෙනට ඇති. මූලික ස්වර අකුරු හැදෙන ආකාරය ගැන ආය පොඩ්ඩක් බලන්න ඕන නිමේෂන් එක ආ යා ඕ යෝ ඕ යෝ ඌ යූ අ ඊ හොඳයි ඔන්න තියෙනවා චාට් එක කොහොමද මේ අකුරු ඇදිලා තියෙන්නේ ඔයාලට ඔන්න මේක පොතේ ලියාගෙන ආය පොඩ්ඩක් කියවලා බලන්න කොහොමද හැදෙන්නේ කියලා
මේ තියෙනවා කා එක ආ එකතු වෙලා කා හැදිලා කා එක යා කා ක්‍යා ක එක ඕ එකතු වෙලා කෝ ක්‍යෝ කෝ ක්‍යෝ කූ ක්‍යූ ක කි බලන්න ඔන්න ඔය විදිහට තමයි ඔබ හැදිලා තියෙන්නේ ඔයාලට මේ වචන ටික සමා වෙන්න මේ අකුරු ටික ඔයා ලියලා ඔයාගේ පොතක ලියලා තනියෙන් පාඩම් කරන්න ඔයාට හොඳින් මේක අවබෝධ වෙයි එතකොට ඉතින් මං හිතනවා මේක හොඳින් පැහැදිලි වෙන්නට ඇති කියලා. ඔයාට මේ චාට් එක තමයි මේ චාට් එකේ මේ හැදිලා තියෙන අකුරු බලන්න මූලික ව්‍යංජන සහ මූලික ස්වර එකතු වෙලා තමයි මේ අකුරු හැදිලා තියෙන්නේ. ඉතින් මේක ලියලා හොඳින් පාඩම් කරගන්න මේක පාඩම් කරන්න දෙයක් නැහැ. ඔයා මෙන්න මේ මූලික ස්වර ටික හරි මූලික ව්‍යංජන ටික මතකයි නම් මේ විදිහට ඔයාලට ලියා ගන්න පුළුවන් මේ. හරිද? එතකොට මේ අකුරු මොකද්ද මේක? මහප්‍රාණද? මහප්‍රාණ නැති අකුරුද? එහෙම ඒවා මතක තියාගන්න. මහප්‍රාණ අකුරු ටික ගැන මම කිව්වේ මෙන්න මේ පයන්න මහප්‍රාණයි, තයන්න මහප්‍රාණයි, කයන්නයි, හයන්නයි, මෙන්න මේ ඡයන්න. ඔය මහප්‍රාණ. ඉතින් අපි බලමු කොහමද දැන් වචන කියවන්නේ කියලා. අපිට දැන් පුළුවන් සංකීර්ණ වචන උනත් කියවන්න. අපි සංකීර්ණ වචන ටිකක් කියවලා බලමු. කාදා මේ කා තියෙන්නේ කා වලට දායක තුල කදා හැදිලා දෙනවා මේක ක්‍රියාපදයක් කාදා කදා යනවා ඕදා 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 එනවා පෝදා පෝදා කියන්නේ බලනවා පෝදා පෝදා මා සීදා මා මෙන්න මයන්න ආ තියෙනවා මා වෙලා සයන්න තියෙනවා ඉරි කැහැල්ලවිලා සී වෙලා දා දයන්න තියෙනවා තයන්න නැත්තම් දයන්න තියෙනවා ආයක තුල දා වෙලා මසිදා බොනවා මා සීදා බොනවා මා සිහිදා බොනවා ඊළඟට තියෙනවා ඡයන්න ජයන්න මේක අපි ශබ්ද කරනවා චුදා කියලා චුදා චුදා මම කලින් පැහැදිලි කරානේ ඔයාලට වචනයක මැදදී හම්බුනොත් මේක ජයන්න වෙනවා මුලදී හම්බුනොත් ඡයන්න විදියට තමයි ශබ්ද කරන්නේ මේ අකුරු. එතකොට චුදා ජුදා චුදා මේ ශබ්දය වෙනස් වුණාට මේක තේරුම එකයි. සමහර විට කොරියානු භාෂාවේ අය කට්ටිය විදියට කතා කරනකොට පොඩි පොඩි වෙනස්කම් වෙනවා. මොකද අපි සිංහල ඒ කට්ටිය කොරියන ඒ කට්ටියගේ භාෂාව අපිට හුරු කරගන්නකොට යම් යම් අමාරු තත්ත්ව එනවා. ඒක සාමාන්‍යයි. පාදා පාදා මුහුද පාදා මුහුද තරාමා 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 කියන්නේ නාට්‍ය ඩ්‍රාමා වලට දැක්කද මෙතන මේ තයන් අපි නිකම්ම මේ තයන් ලියලා කිව්වනම් මේ උත්‍රාමා කියලා තමයි වෙන්නේ මේ තරාමා කියලා කියන්න ඕන හින්දා තමයි මේ ඉරි කැලේට ඇවිල්ලා තියෙන්නේ මොකද මෙතනදී වෙන්නේ අර බිංදුවත් එක්ක තියෙන හරහට තියෙන ඉරි කැලල ඒ શબ્දය එකතු වෙලා ඒකට තමයි තර් වෙලා තියෙන්නේ තරාමා තරාමා සෝරි සෝරි කියන්නේ શબ્දය නූරදා නුරදා බලන්න නුරදා මේ ඉරි කැල නැතුව ලිව්වම නූල්දා නූර්දා එහෙම වෙන්නේ. එතකොට මේ ඉරි කැල තියෙන හින්දා මේක නුරදා බවට පත් වෙනවා. නමුත් මතක තියාගන්න කොරියානු භාෂාවේ කිසිම අකුරක් මෙහෙම තිබිලා හල් වෙන්නේ නැහැ. හල් වෙන්න නම් මේ අකුරක් යටට යන්නම ඕන. කල් අකුරු ගැන අපි ඊළඟට කතා කරමු. මෙන්න පීජා. පීජා කියලා කියන්නේ මොනවද? පීජා වීසා. හොඳයි මේ වචන ටික ආය ආය කියවන්න බලන්න මම පැහැදිලි කරපු විදිහට අකුරු ටික මතක තියාගන්න ස්වර ශබ්ද වගේම ස්වර අකුරු ඒ වගේම මූලික ව්‍යංජන ගැන මතක තියාගන්න ඒවා එකතු වෙලා මේ චාට් එක හැදෙන්නේ කොහොමද කියලා මතක තියාගන්න ඊට පස්සේ මේ වගේ සරල වචන කියවන්නට ඉගෙන ගන්න එතකොට ඔයාලට පුළුවන් කොරියානු භාෂාවේ හොඩිය හොඳින් ඉගෙන ගන්න හොඳයි ඉතින් මේක පාඩම දිග වැඩි වෙන හින්දා අපි මෙතනින් අහර නවත්තනවා මේ පාඩමේදී අපි කතා කරේ ස්වර පිළිබඳව මූලික ස්වර පිළිබඳව ඒ වගේම මූලික ව්‍යංජන ගැන ඒ වගේම මූලික ස්වර වලට අදාළ මූලික ස්වර ශබ්ද ගැන ඒ ශබ්ද අකුරක් විදිහට හැදෙන්නේ කොහොමද ඊළඟට මූලික ව්‍යංජන ගැන ඊළඟට මූලික ව්‍යංජන සහ මූලික ස්වර එකතු වෙලා අකුරු ගොඩනගන්නේ කොහොමද කියලා අපි බලුවා ඊළඟට අපි ඊට අදාළව තියෙන චාට් එකක් බලුවා ඒ චාට් එක මම කිව්වා මතක තියාගන්නට කියලා ඒක මතක තියාගන්න අනිවාර්යෙන් ඊට පස්සේ අපි බැලුවා සරල වචන කීපයක් තාමත් අපි ඒ පිටුවේ තමයි මේ ඉන්නේ. ඉතින් මේ වගේ සරල වචන දැනුම් ඔයාලට කියවන්නට පුළුවන් හැකියාව තියෙනවා.
ඉතින් ඊළඟ මේක පළවෙනි පාට් එක ඊළඟ පාට් එක වෙනකොට ඔයාලට කොරියානු භාෂාවේ හැම අකුරක්ම හොඳින් පුළුවන් වෙනවා ඊළඟ පාඩමේදී අපි බලන්නට යන්නේ මේ පාට් 1 එක පාට් 2 එකෙන් මේ වීඩියෝ එක මම ඉවර කරනවා පාට් 2 එකේදී අපි කතා කරන්නට යන්නේ සංයුක්ත ස්වර සහ සංයුක්ත ව්‍යංජන එකතු වෙලා කොහොමද අකුරු ගොඩනගන්නේ කියන එක ගැන ඉතින් තරමක් මීට වඩා චුට්ටක් සංකීර්ණයි නමුත් පැහැදිලි කරගෙන යනකොට ඒක ඊටම සරල දෙයක් බවට පත් වෙයි කියලා මම හිතනවා. හොඳයි ඉතින් මේ පාඩමෙන් අපි සමුගමු ඊළඟට පාඩ 2 නැත්තම් මේ පාඩමේ දෙවෙනි කොටසෙන් නැවත හමුවෙමු. අපේ channel එක subscribe කරලා නැත්තම් දැම්ම subscribe කරන්න. අපි මේ වෙනකොට කොරියානු EPS topic පාඩමේ 56 වෙනකන් පාඩම් කරලා දිනවා. ඒ වගේම කොරියානු ව්‍යාකරණ සහ කොරියානු සංස්කෘතිය පිළිබඳව वीडियो अभी अपे चैनल लगे डालते हैं ना और पुल अपे प्ले लिस्ट की हिल ये बल मत ये ना अलग वीडियो की नाता हमें